දවසක් හැමෝටම මේ මම අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන ඔයගලන්ට අපි ලස්සන ගවුමකට සුදුසු හෙයා බෑන්ඩ් එකක් ගොතන හැටි තමයි අද කියලා දෙන්නේ. ඉතින් ඒක අපි බලමු කොහොමද කරන්න කියලා. ඒකට මෙන්න මේ පාට වූල් එකක් තමයි මම භාවිතා කරන්නේ. මේකේ බ්‍රෑන්ඩ් එක කවර් එකම ගලවලා මේ කලර් එක තමයි මම ඔයගලන්ට අද මේ ගොතන්න ගන්නේ. ඒ වගේම ඔයගලන්ට මතක් කරන්න කැමතියි මාව subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම කමෙන්ට් කරන්න, ලයික් කරන්න, ඒ වගේම ෂෙයා කරන්න අමතක කරන්න එපා. අපි පටන් ගමු වැඩේ. මෙන්න මේ විදිහට තමයි මම අල්ලගන්නේ නූල. අලුතෙන්ම සම්බන්ධ වෙන කෙනෙක් නම් මේක පොඩ්ඩක් බලා ගන්න. මම අල්ලන විදිහ මෙතන මේ ඇඟිලි දෙකෙන් නූල අල්ලගත්තා. මේ ඇඟිලි දෙකට පටලවලා මෙහෙම මේ පැත්තට දාලා නූල මෙහෙට දානවා. ඒකල මේ ඇඟිල්ල මම නවා ගන්නවා. මෙහෙම තමයි මේ මෙතනින් තමයි නූල එහෙට මෙහෙට යන්නේ. ඉතින් මම ස්ලිප් knot එක පළවෙනියටම තොණ්ඩු දාගන්න විදිය ඔයගලන්ට පෙන්නන්න. මේ පැත්තට කටුව දාලා මෙහි පැත්තට ඇදලා අරගෙන මෙතනින් තද කරගන්න. දැන් ඉතින් එන්නේ මෙන්න මෙහෙම එකක් මම අරගෙන කොහොම තියාගන්න. මේ නූල උඩින් මේ නූල තියන්න. ඊට මේක ඇතුලේ කටුව දාලා මේක ඇතුලේ කටුව පටලලා අරගෙන මේ පිටුර ඇතුලේ කටුව ගන්න. කටුව අරගෙන මෙන්න මේ කෙළවරේ අදිනකොට ඔන්න ඔය විදිහට ගැටෙන්නේ. පළවෙනිම ගැටේ. ඊට පස්සේ අපි දැන් මාස 3ක් බබෙකුට තමයි මේ හෙයා බෑන්ඩ් එක ගොතන්නේ. ඉතින් එතකොට පළල අපි ලොකු පළලක් ගන්න හෙයා බෑන්ඩ් එකේ. හෙයා බෑන්ඩ් එකේ පළලට අපි 1 2 3 4 5 6ක් වගේ ප්‍රමාණයක් මේ වගේ පළල හෙයා බෑන්ඩ් එකට ඇති. ඉතින් මේ වගේ පළලකට අපි මේක ගොතාගෙන යනවා. අපි බලමු කොහොමද කරන්නේ කියලා. ඉස්ලාම දඟල් දෙකක් ගොතලා මෙන්න මේ විදිහට හැම එකටම අපි එක ගානේ ඩබල් ක්‍රොෂේ දානවා. දෙකයි තුනයි හතරයි පහයි මෙතන මේකට එක හයයි. නැවත ඊළඟ පීරියඩ් දඟල් දෙකක් ගොතලා අපි මේක අනිත් පැත්ත හරවනවා. අනිත් පැත්ත හරවලා කටුව පටලලා ෆ්‍රන්ට් ඩබල් ක්‍රොෂේ. ඒ කියන්නේ මෙන්න මේ විදිහට ඉස්සරහට කටුව දාලා මේකට අපි කියන්නේ ෆ්‍රන්ට් ඩබල් ක්‍රොෂේ කියලා. මේක ෆ්‍රන්ට් ඩබල් ක්‍රොෂේ වලින් හැම එකටම ෆ්‍රන්ට් ඩබල් ක්‍රොෂේ එකක් දානවා. එකයි දෙකයි තුනයි හතරයි පහයි. දැන් අපිට අවශ්‍ය පළල ඇවිත් තියෙන්නේ. අපි මේ කොනේම තියෙන එකට අපි ඩබල් ක්‍රොෂේ එකක් දානවා. 6ක්. හරිද? එතකොට මේ පැත්ත මෙහෙම වෙනකොට මේ පැත්ත ගිහිලා තියෙන්නේ මෙන්න මේ විදිහට. ඔයාලට පැහැදිලි නේද? ඉතින් දැන් මෙතන ඉවර වෙන තැනදී නැවත අපි දඟල් දෙකක් ගොතලා හරවනවා. හරවලා අපිට දැන් මේ පැත්තට තියෙනවනේ ඩබල් ක්‍රොෂේ 6ක්. අපි ඒකට නැවත ෆ්‍රන්ට් ඩබල් ක්‍රොෂේ ගොතාගෙන යනවා. පළවෙනි එකට ෆ්‍රන්ට් ඩබල් ක්‍රොෂේ එකයි. දෙවෙනි එකට ෆ්‍රන්ට් ඩබල් ක්‍රොෂේ එකයි. third round double crochet
4th front double crochet, 5th front double crochet, 6th front double crochet. දැන් අපි මේ පැත්තට පේන්නේ මේ විදිහට අපි මේ පැත්ත හැරෙවොත් මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. දැන් මේක කන්ටිනියු කරගන්න. එක විදිහටම කොටාගෙන යන්න. ඉතින් මේ ක්‍රමයට හෙයා බෑන්ඩ් එකක් ගෙතුවම මේක හොඳට මේ ඕන සයිස් වලින් කියන්නේ ඔළුවේ සයිස් එක පොඩ්ඩක් අඩු වැඩි වුණත් මේක ඇදෙනවා. ඉතින් මේ විදිහට බබාගේ ඔළුවේ හෙඩ් සර්කම්ෆරන්ස් එක ගාන එන තුරු මේක රවුමක් ගොතා ගන්න. ඉතින් මම ඒ ටික ඔයාට මේ ඉදිරියට ගොතලා පෙන්නන්න එක දිගටම මේ එකම ක්‍රමය. තමයි දෙකක් ඇතුව අනිත් පැත්ත හැරෙවුවා. දැන් දිගටම මෙන්න මේ විදිහට තමයි එන්නේ. front double crochet දාගෙන යන්න. පේනව නේද? front double crochet. එක දිගටම එකම රටාව මම කොතන එක වේගය වැඩිද තේරෙනවද කියලා පැහැදිලි ඇති කියලා හිතනවා. ඉතින් ඔයාලට කියන්න ඕනි මගේ වීඩියෝ මේ වෙනකොට බලලා මාව සබ්ස්ක්‍රයිබ් කරපු අය ගොඩක් ඉන්නවා. ඉතින් ඒගොල්ලන්ට ගොඩාක් ස්තුතිවන්ත වෙනවා මගේ වීඩියෝ නරඹනවට. ඒ වගේම දිගටම මගෙත් එක්ක රැඳී ඉන්න කියලා තමයි මම ඔයගලන්ට ආරාධනා කරන්නේ. ඉතින් තව ලස්සන දේවල් කියලා දෙන්න මම බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයගොල්ලන්ගේ කමෙන්ට්ස් ඇත්තටම මම ගොඩක් අගය කරනවා. ඒවා මට කමෙන්ට්ස් එකක් දෙනවා නම් තමයි මම නැවත ඒ වගේ දෙයක් කරන්න උත්සාහ කරන්නේ. ඉතින් ගොඩක් අය මට කියලා තිබ්බා මගේ වීඩියෝ එකේ මේ සද්දි පොඩ්ඩක් මියුසික් සද්දි වැඩි කියලා. මගේ කටහඬ ඇහෙනම අඩුයි කියලා. සමහරවිට මම දැන් නම් කරන්නේ ඔයගලන්ට මේක වීඩියෝ කරන ගමන්ම තමයි මම කියන්නේ. එතකොට පොඩ්ඩක් සද්ද අඩු ගතියක් මගේ කටහඬේ දැනෙනවා කියලා හැමෝම කියනවා. නිකන් නෝමල් මම කතා කරත් මේ විදිය නිසා. ඉතින් දැන් මෙන්න මේ විදියට තමයි අපි ගොතන හෙයා බෑන්ඩ් එකේ මොස්තරේ එන්නේ. ඉතින් මේක මෙහෙම තිබ්බම මෙහෙම ඇදෙන ගතිය තියෙනවා. ඒක නිසා තමයි මෙහෙම. ඉතින් මේක දිගටම ඉස්සරහටම ගොතන්න. ඉතින් හෙඩ් සර්කම්ෆරන්ස් එක එනතුරු මේක ගොතන්න. මම ඊට පස්සේ පෙන්නන්නම් ගොතලා මැදක් යනකොට ඔයගලන්ට කොහොමද කියලා. මේ තියෙන්නේ මම මේ ගොතාගත්ත හෙයා බෑන්ඩ් එක. අපි දැන් මාස 3 සිට මාස 6ක බබෙකුට තමයි මේක ගොතන්නේ. ඉතින් මේකේ මට මාස 3 සිට මාස 6ක බබෙකුට සාමාන්‍යයෙන් හෙයා බෑන්ඩ් එක ඔළුවේ තියෙන හෙඩ් සර්කම්ෆරන්ස් එක, ඒ කියන්නේ ඔළුව වටේ දිග ප්‍රමාණය සාමාන්‍යයෙන් අඟල් 14ක් 15ක් එන්න ඕන. මගේ මෙන්න මේ ටේප් එකේ අඟල් එක මේ බබා කපලා තියෙනවා. ඉතින් එක නැහැ. ඉතින් මම දෙකේ ඉඳලා මම දැන් කියන්නම්. එතකොට දෙකේ ඉඳලා ගත්තොත් අඟල් 15 නම් 16ක් තියෙන්න ඕනේ. 14ක් නම් 13කට තියෙන්න ඕනේ. අඟල් 14ක් 15ක් වගේ වෙන්න ඕනේ. එතකොට දැන් මේකේ තියෙන්නේ අඟල් දිග අඟල් 15යි. දිග අඟල් 15 කියන්නේ මේක අඟල් 14ක් දිග 14ක් දිග හෙයා බෑන්ඩ් එකක්. එතකොට 14ක් අපිට ඇති. මම බලන්න මෙන්න මේ විදිහට 14ක් 15ක් ආවොත් මේක මගේ 16කට තියෙනවා. 16කට තියෙනවා කියන්නේ 10කුයි තුට්ටක් තියෙනවා. අපි මෙහෙම වසරට යනවනේ 16ක් කියන්නේ අඟල් 15. අපි ගානට හරි. එතකොට මේ හෙයා බෑන්ඩ් එකට මේ දිග හොඳටම ඇති. ඊට පස්සේ මේක අපි මේ හෙයා බෑන්ඩ් එක අපි සම්බන්ධ කරන හැටි බලන්න. ඒ විදිහට සම්බන්ධ කරන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට ගොතලා මේක මෙහෙම රවුමක් විදිහට අරගෙන අපි පටන් ගත්ත කොනට තියලා අපි ස්ලිප් නෝට් වලින් සම්බන්ධ කරගෙන යනවා. මෙන්න මේ විදිහට.
පළවෙනි එකේ මේ කොනටම දානවා. අපි පටන් ගත්ත තැන තියෙනවානේ. එතනට මේක දාලා මෙන්න මේ විදිහට ස්ලිප් knot එකකින් සම්බන්ධ කරනවා. ඊට පස්සේ අපි දෙවෙනි දංගලට දාලා දෙවෙනි මේ පැත්තෙන් කටු දාලා එහා පැත්තෙන් කටු දාලා පටලවලා අරගෙන ස්ලිප් knot එකකින් සම්බන්ධ කරනවා. තුන්වෙනි එකෙත් එහෙමයි. ඉදි කට්ටකින් මහ ගන්න පුළුවන් උඩ ඉදි කට්ටකින් මහ ගන්න පුළුවන්. මේ කටුවෙන්ම කරාම ඒකේ වැඩි ඉවරයි. ඉතින් මේ විදිහට තමයි මේ මෝස්තරේ ගොතන්න හේතුව තමයි මේක මේ පොඩක් ඇදෙනවා. එතකොට ඇදෙනකොට මේක පොඩ්ඩක් මේ වුණාම ඉර වුණා නූල පැටළුණා එක තැනක. ඇදෙන නිසා තමයි මේ මෝස්තරේ තෝරගෙන තියෙන්නේ. දැක්ක නේද? එක තැනක පැටලුණොත් දිගටම ඒක මේ නූල පැටලුණු අරගන්න ඕනේ. මම ආයි මුලින් ඉඳලා පැටලුණු නිසා මුලින් ඉඳලා පෙන්නන්නම්. දෙක එකට තිබ්බා. නූල තද කරලා අල්ලගන්න. පළවෙනි එකට සිතුරට දාලා පටලලා අරගෙන ස්ලිප් knot එකකින් අයින් කරනවා. දෙවෙනි එක දාලා අරගෙන දෙවෙනි එකකින් ස්ලිප් knot එකට දාලා මේ විදිහට අයින් කරනවා. තුන්වෙනි එකට දාලා ස්ලිප් knot එකකින් මේ විදිහට අයින් කරනවා. මේ විදිහට දිගටම මේ ස්ලිප් knot එකකින් මේ විදිහට මේක සම්බන්ධ කරගන්න. කොනට මෙන්නක සම්බන්ධ කරගන්න. අපි පෙන්වන්න ඊට පස්සේ මේක මොන විදිහේ ගවුමකටද මේවා කරන්න කරේ කියලා මෙන්න මේ විදිහට ගොතලා මේක මෙතනින් ඉවරයි. ඊපස්සේ මේ පැත්ත හොඳ පිට හරවලා ඔයාලා මෙතනට ලස්සන මලක් සම්බන්ධ කරගන්න. ඊට පස්සේ මේක මාස් 3ක සහ 6 3 සිට 6ක වගේ බලපෙන්නට පුළුවන්. මේක ඇදෙනවා මෙහෙම. ඒ නිසා මේක හොඳටම ඇති. ඉතින් අපි පෙන්වන්නම් කොහොමද ඉතුරු ටික වෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ වගේ තමයි අපේ හා බෑන්ඩ් එක හදාගත්ත. මේ ඉතින් මේ හදාගත්ත හා බෑන්ඩ් එක මල හදලා එක මල මගෙන මේ මල හදන විදිය මගේ මීට කලින් වීඩියෝ එකක තියෙනවා. ඔයාලා ඒකෙන් බලා ගන්න. ඉතින් මැදට මම පබල් එකක් දාලා තියෙන ලස්සන වෙන්න. මේක තමයි හෙයා බෑන්ඩ් එක. ඔයාලට පැහැදිලිව බලා ගන්න ඉතින් හෙයා බෑන්ඩ් එක. ඉතින් මේ හෙයා බෑන්ඩ් එක මෙන්න මේ වගේ ලස්සන ගවුමකට තමයි මම හදාගත්තේ. ඔයගලන්ට පේනවද? ඉතින් මේක තමයි ගවුම. මේ ගවුමට හරියන්න මෙයා බෑන්ඩ් එක තමයි අද මම කෙතුවේ. ඉතින් මේකට හරියන්න තව ලස්සන කැප් එකකුත් එනවා. ඒ කැප් එකත් මම ඔයගලන්ට පෙන්නන්නම්. ඉතින් මේ ගවුමට මේ ලස්සන බේබි ෆ්‍රොක් එකකට තමයි ඔයාලට මේ ගවුම ඩිසයින් මේ බෑන්ඩ් එක ඩිසයින් කරේ. ඔයගොල්ලෝ මේක උත්සාහ කරලා බලන්න. හරි ලේසි. කමෙන්ට් එකකුත් දාන්න. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. අනිත් අයට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක නැරඹුවාට. මොන හරි තියෙනවා නම් කමෙන්ට් එකකින් මට දැනුම් දෙන්න. ගොඩක් ස්තුතියි.